ආයිබෝවන්. අද මම ඔයගලන්ට අරගෙන ආවේ ඉක්මනටම හදාගන්න පුළුවන් රසම රස කෑමක්. ඉතින් මේ කෑම ඔයගලන්ට බ්‍රෙක්ෆාස්ට් එකට වගේම ඩිනර් එකට උනත් හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවද අපි හදන්නේ කියලා. ඉතින් අද මම හදන්න යන්නේ බ්‍රෙඩ් ඔම්ලට් එකක්. එහෙනම් අපි බලමු මොනවද ඕන කරන දේවල් කියලා. පළවෙනියටම මෙතන තියෙන්නේ පාන් පෙති දෙකක් එක පෙත්තක් කෑලි 4කට වෙන්න විදිහට කපලා අරගෙන තියෙන්නේ මම. ඔයගලන් කපලා හරි කපන්න නැතුව ගත්තත් කමක් නැහැ. පාන් පෙති දෙකක් මම අරන් තියෙනවා. ඊපස්සේ බිත්තර 3ක්. චීස් ටිකක් ග්‍රේට් කරලා. ඊට පස්සේ අපිට ඕනේ බටර්. මෙතන තියෙනවා තක්කාලි. ඒත් එක්කම හීනයට කපාගත්ත පාස්ලි ටිකක්. අමු මිරිස් කරල් දෙකක් මම හීනයට කපාගෙන ගත්තා. ඒ වගේම ලුණු ටිකක් ඒත් එක්කම බෙල් පෙපර් ටිකක් පොඩිවට කපාගෙන අරන් තියෙනවා. ඒත් එක්කම අපිට ඕනේ ගම් මිරිස්, ලුණු සහ මිරිස් කුඩු ටික. ඉතින් දැන් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. දැන් මුලින්ම කරන්න ඕනේ අපි පිත්තර ටික පොඩ්ඩක් බීට් කරගන්න ඕනේ. ඊට පස්සේ බීට් කරගත්ත බිත්තරයකට අපි අර පොඩිවට කපාගත්ත දේවල් ටික ඔක්කොම එකතු කරන්න ඕනේ. තක්කාලි, බෙල් පෙපර්. ඊට පස්සේ ලුණු ටික. අමු මිරිස්. එතන ෆ්‍රෙෂ් පාස්ලි. දැන් මම ලුණු එකතු කරන්න යන්නේ. ලුණු එකතු කරනකොට ටිකක් දාන්න. මොකද අපි චීස් එකතු කරන නිසා චීස් වල ලුණු තියෙන නිසා ටිකක් අඩුවෙන් දාන්න. එක්කම ගම් මිරිස්. අන්තිමේටම මිරිස් කුඩු ටිකක් එකතු කරනවා. මිරිස් කුඩු ඔයගලන් කැමති නම් විතරක් එකතු කරන්න. පොඩි අය ඉන්නවා නම් සැර අඩුවෙන් හදා ගන්න පුළුවන්. ඊපස්සේ මේ ටික ඔක්කොම දාලා හොඳට කවලම් කරගන්න. දැන් මම පෑන් එකක් තියාගත්තා. ගින්දර ඔයගලන් ලෝ හීට් එකට ගන්න. ඊපස්සේ මම බටර් ටික එකට එකතු කරනවා. දැන් බටර් ටික මේ ඔක්කොම මේ වගේ මෙල්ට් වුණාම පෑන් එක දැන් රත් වෙලා තියෙන්නේ. දැන් මේ වෙලාවේදී අපි හදාගත්ත මේ මිශ්‍රණයෙන් ටිකක් පෑන් එකට දාන්න. තුනී ලෑ එකක් වගේ හදාගන්න. දැන් මම මේ බිත්තර මිශ්‍රණයෙන් ටිකක් පෑන් එකට දාලා පෑන් එක සම්පූර්ණයෙන් වැහෙන්න තුනී ලෑ එකක් වගේ දාගෙන තියෙන්නේ. දැන් අපිට මේ කුඩින් මේ අපි කපාගත්ත පාන් ටික එකතු කරන්න පුළුවන්. මේ වගේ පාන් පෙති ටික ඔක්කොම උඩින් අතුර ගත්තට පස්සේ අපේ ඉතුරු බිත්තර මිශ්‍රණය පාන් ටික වැහෙන විදියට උඩින් වක් කරන්න ඕනේ. දැන් ඉතුරු බිත්තර ටිකත් එකතු කරගත්තට පස්සේ අපිට තියෙන්නේ උඩින් අපි ග්‍රේට් කරගත්ත චීස් ටික දාගන්න. ඉතින් ඔයගලන්ට මේකට මොසරෙල්ලා චීස් තියෙනවා නම් මොසරෙල්ලා චීස් එකතු කරගන්න පුළුවන්. දැන් චීස් ටිකත් මේ විදිහට උඩින් එකතු කරාට පස්සේ චීස් ටික මෙල්ට් වෙනකම් මේ පොඩක් ලිඩ් එකකින් වහලා තියාගන්න. ඔන්න ඉතින් දැන් චීස් ටික ඔක්කොම මෙල්ට් වෙලා තියෙන්නේ. ඉතින් මේ ගානට ආවා කියන්නේ මේක කුක් වෙලා තියෙනවා ඇති. දැන් ඉතින් අපිට තියෙන්නේ බ්‍රෙඩ් ඔම්ලට් එක සර්ව් කරගන්න. ඔන්න ඉතින් මේ තියෙන්නේ අද මම හදපු බ්‍රෙඩ් ඔම්ලට් එක.
ඉතින් ඕගොල්ලොත් මේක අනිවාර්යෙන්ම හදලා බලන්න ඕනේ. ඉතින් මේක කනකොට අනිවාර්යෙන්ම මේක සර්ව් කරනවා නම් රස්නේ පිටම සර්ව් කරන්න. ඒ කියන්නේ කන්න ඕනේ රස්නේ පිටමයි මේ වගේ කෑම. ඉතින් මේ වගේ කෑලි වලට කපලා ඔයගලන්ට සර්ව් කරන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහටම සම්පූර්ණ එකක් විදිහට සර්ව් කරන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා ඔයගලන් අනිවාර්යෙන්ම මේක හදලා බලලා රස කොහොමද කියලා මට කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ bread omelette එකට වැඩිහිටියෝ වගේම පොඩි අයත් ගොඩක් කැමති වෙයි. එහෙනම් ආයෙත් දවසක මම මේ වගේම ඉක්මනින්ම ලේසියෙන්ම හදාගන්න පුළුවන් රසම රස කෑමක් එක්ක එකතු වෙන්නම්. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.